Excuse me මචං, excuse me, මේ පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව් කතා කරන්න පුළුවන් අවුලක් නෑ. මේ මං පොඩි ප්‍රශ්නයක් අහන්න ආවේ අද අනුරාධපුරයට. ඔයාලට බීට් බොක්සිං පුළුවන්ද? ආ මේ ලොකු වැඩ නෑ. අර අයියා නේද? පිළියන්දල නේද? ඔව් මං පිළියන්දල තමයි. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් බලලා තියෙනවද? TikTok එකෙන් TikTok එකෙන් දැකලා තියෙනවා. ඔව් සුපිරි. අනුරාධපුරේ කොල්ලෝ සෙට් එකක් අද මෙතනදී හම්බුණා. වීඩියෝස් බලලා තියෙනවා. මං බීට් බොක්ස් කිව්වා විතරයි. ඉතින් මේ ඔයාලා බීට් බොක්ස් දන්නවද? එහෙම අහලා නම් එහෙම තියෙනවා. අහලා තියෙනවා. අයියා වීඩියෝ නම් බලලා. වීඩියෝස් බලලා තියෙනවා. අපි බීට් බොක්ස් කරන්න දන්නේ නෑ. බීට් බොක්ස් එකක් දාලා පෙන්නන්න. ඔයාලා කියන හොඳද නරකද ඇත්ත කියන්න ඕනේ හොඳේ. හරි හරි. හරි එළකිරි එළකිරි කොල්ලෝ සෙට් එකක් සෙට් වෙලා ඉන්න අනුරාධපුරෙන්. එහෙනම් මේක අහන්න හොඳේ. හොඳයිද? ඒක සුපිරිය. ඒක සුපිරිය. අනුරාධපුරේ සුපිරි කොල්ලෝ ටිකකින් සුපිරි රියැක්ෂන් එකක් අද හම්බුණා. ඇත්තටම සුපිරි ආ ඇත්තටම සුපිරි කොල්ල සෙට් එක. මේ ඉතින් මේ ඇත්තටම සපෝට් එකට දැන් ඔයාලා වීඩියෝස් බලනවද? මේ අඩුපාඩු මොනවා හරි තියෙනවද? නෑ සුපිරිය. හරි ෆලෝ කරන්න ඕනේ නෑ. ඔයාලා වීඩියෝස් බලනවනේ ඒක තමයි දෙන්න ලොකුම සප් එක. මම ආවේ දැන් පිළියන්දල ඉඳන් තමයි අනුරාධපුරයට ආවේ. තව කට්ටිය ආවොත් අනුරාධපුරේ බලන්න මොනවද තියෙන විශේෂ දේවල්? අනුරාධපුරේ ඉතින් ගොඩක් දේවල් තියෙනවා. හැමදේම තියෙනවා. අනුරාධපුරේ ඉන්න සුපිරි කොල්ලෝ සුපිරි සෙට් එකක් ඉන්න අනුරාධපුරේ ඉතින් රෙස්පෙක්ට්. ඉතින් හැමෝම බීට් බොක්ස් දන්නවා සුපිරි කොල්ලෝ සෙට් එකක් මෙතන සෙට් වෙලා ඉන්නේ. හැබැයි කමෙන්ට් එකක් දාගෙන යන්න ඊළඟට මං කොහෙට දෙන්න ඕනේ කියලා. එහෙනම් නෙක්ස්ට් වීඩියෝ එකෙන් සෙට් වෙමු.